දැන් අපි ඉන්නේ ශිසෝකා වල නිහොන්ඩයිරා කියලා හන්දක් තියෙනවා. ඒක නම් ඉන්න තමයි දැන් ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි පන්සලක් ඇතුලේ තමයි හරියටම ඉන්නේ. මේ පඩිපෙලෙන් නැගලා තමයි උඩට යන්න ඕනේ. දැන් ඔය ඉස්සරහින් තියෙන්නේ බෝයි ස්කවුට්ලාට ගර්ල් ස්කවුට්ලාට ඉන්නවා. ඒක අතින් කොහොමද කැම්ප් එක ගියාම හයිකින් එකක් ගියාම කොහොමද අපි ඉන්න ඕන කියලා තමයි විස්තර කරන්නේ.ダメじゃん。これ持ってるかこれ。いる人使っていいの。リング、ネッカリング、ネッカチーフを止めるネッカリング。長崎、あそこでやった第11回、九十三、11回の日本。疲れましたか？疲れた？ああ、古いやつですね。代々いなくなって、それで結果そのお墓をもうやめちゃってね。だからやめちゃうと結果的にいつものもうなくなっちゃうんだね。なくなったんだから。පැය එකමාරකින් පස්සේ අපි අවසානයට ළඟා වුණා. මුහුදත් එක්ක ශිසෝකා නගරය හොඳට පේනවා. හරියට මට නම් මතක් වෙන්නේ මෙතෙන්ට ආවහම අපේ නුවර තියෙන විව් පොයින්ට් එකට ආවා වගේ. මාරම ලස්සනයි. ඔය මට පිටිපස්සෙන් හරියටම තියෙන්නේ නිහොන්ඩයිරා හොටෙල් එක. නිහොන්ඩයිරා කියන ශිසෝකා වල තියෙන හන්දක් උඩ තියෙන ලස්සන තැනකට අපි ආවේ නම් කැලේ පාරේ. හැබැයි මෙතෙන්ට වාහන වලින් එමත් එන්න පුළුවන්. මං ස්කවුටින් වලට සම්බන්ධ වෙලා ඉන්නවා ශිසෝකා වල තියෙන. ඒකෙන් අද බෝයි ස්කවුට්ලා පෝතක බාලදක්ෂිකා වගේ මෙහි තියෙන ක්ලබ් එකෙන් තමයි අද මෙතන ආවේ. වයස අවුරුදු 9 8 වගේ ළමයි තමයි මෙතන ඔක්කොලාම ඉන්නේ. ලස්සන තැනක්. ඉස්සරහින් මුහුද එහෙමත් පේනවා. පුජි කන්දක් පේනවා මෙතෙන්ට. දැන් ආපු පොඩි අයට එක එක ඒවා කියලා දෙනවා.